දසන කාන්ති චූර්ණයේ සහිත liver ice දන්තාලේපය දත්වල ඇති ප්‍රශ්න 10ක් වලකයි අරගලයේ අසාර්ථක නැහැ හැබැයි අරගලයේ අවසාන නැහැ සෑම අංශකින්ම අපි රට අසාර්ථකයි ඒ වගේම අරගලයෙන් බලාපොරොත්තු වෙච්ච අපරාධකරුවන්ට ආර්ථික අපරාධකරුවන්ට දූෂිතයන්ට විවිධ චෝදනා ලක් වෙච්ච අයට දඬුවම් දීමේ සලකුණක්වත් නැහැ ඒ වගේම අරගලයෙන් බලාපොරොත්තු වුණා රටෙන් හොරකම් කරපු මහජන මුදල් නැවත අය කර ගැනීමට හැකියාවක් ලැබෙයි කියලා එවැනි කටයුත්තක් සිදු කරන්නේත් නැහැ අද නන් කැබිනට් එක 30 ගණක් ඉන්නවා කැබිනට් එක 20 ගණක් ඉන්නවා තව 12ක් කැබිනට් පත් කරනවා කියනවා රජයේ උපදේශක පත් කරලා තිනවා ගෑස් ආනයනේදී මිලියන ගණක් හොරකම් කරලා තිනවා මේ ක්‍රියාමාර්ග වලින් අපිට පැහැදිලි වෙනවා අරගලයේ සාර්ථක කරගත යුතුමයි එහෙම නැත්නම් අපිට රටක් ඉතුරු වෙන්නේ නැහැ අපි නිර්පාක්ෂිකයි කිසිම පක්ෂයකට අපි කඩේ යන්නේ නැහැ අපි කාටවත් ඡන්දෙ දෙන්න කියන්නේ නැහැ අපේ සංවිධානයක් විදිහට අපේක්ෂාව තියෙන්නේ සමාජය බල ගැන්වීම මොකද මේ අරගලයේ කළා මේ සිස්ටම් චේන්ජ් එක කරගත්තේ නැත්නම් අපිට අපේ මව්විභාගෙම වෙනවා අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න පාට කණ්ණාඩි වෙනුවට S කන්න